සමාජයේ යුනිවර්ස්. යෝ කට්ටිය මොකද වෙන්නේ? ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්නේ සමාජ යුනිවර්ස් ප්‍රෝග්‍රෑම් එකත් එක්කයි. මාත් එක්ක ඉන්නවා අද දහම්. යෝ කට්ටිය මොකද වෙන්නේ? ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්නේ සමාජ යුනිවර්ස් ප්‍රෝග්‍රෑම් එකත් එක්ක මාත් එක්ක ඉන්නවද වග්නි? මාස්ටර් ඩී ඉන්නවා මාත් එක්ක. ස්තුතියි ස්තුතියි. මොකද වෙන්නේ ඉතින් මේ දවස්වල? හොඳයි, පට්ට සන්තෝෂයි බං උඹලා කතා කරාට. මං ඉතින් ඇවිල්ලා මේ පොඩ්ඩක් දන්නේ නැද්ද? මේ තාම අර විඳිනවා ආපු එකේ අර ආතල් එක විඳිනවා මෙතනට ඇවිල්ලා. ඔව්. මේ දවස්වල සින්දු කටයුතු කොහොමද? සින්දු කටයුතු කියන්නේ මේ ඔච්චර ප්‍රොෆෙෂනල් වෙන්න එපා වක් මේ පොඩ්ඩක් හිමින් අහන්න හරි. බය හිතෙනවා බං. මේ සින්දු කටයුතු කියන්නේ බං ඇල්බම් එකක් හදාගෙන ගියා. හරිද? දැන් මේ දවස්වල අර ගොඩක් සින්දු වැටෙනවා, සින්දු දානවා, වැඩේ යනවා ලස්සනට මාර ආතල්. බලන් ඉන්න ඉතින් ෆුල් හැපි. මමත් ඉතින් පොඩි ඇල්බම් එකක් හැදුවා. හැබැයි වෙන විදියකට ලයිව් ඉන්ස්ට්‍රුමන්ට් එකක් ඇඩ් කරලා ඩ්‍රම්ස් නම් ගහලා මේක කාලයක් තිස්සේ තිබ්බ ප්‍රොජෙක්ට් එකක්. දැන් ඉතින් මේ දවස් ටිකේ හිමීට නිഷ്කලංකව ඉවර කරගෙන යනවා. සහ පොඩි බිස්නස් දෙක තුනක් කරගෙන පාඩු ඉන්නවා ඉතින් ෂේප් එකේ. ආසයි. අපිට කවදා වගේද ඇල්බම් එක අහන්න පුළුවන්? ඇල්බම් එක අලුත් අවුරුද්දට නැකතට දාන්න ඉන්නේ. නැකතට. නෑ එහෙම නෙවෙයි මං කියන්නේ. පුළුවන් නම් අප්‍රේල් වගේ වෙද්දි දාගන්නවා. බැරි වුණොත් ඉතින් කොහොම හරි මේ අවුරුද්දේ මැද වෙද්දි ෂුවර් කෑල්ල දානවා. ඔව්. Yes. එතකොට අපි ඒක දාන්න YouTube, Patreon දාන්න නෑ, බය වෙන්න එපා. Patreon කිව්ව මතක වුණේ. ඇයි සින්දු Patreon එකේ දැම්මේ? ඒක වෙන බිස්නස් මොඩල් එකක් නේ මචං. ඒ කියන්නේ ආටිස්ට් කෙනෙකුට හොඳට සර්වයිව් වෙලා ඉන්න පුළුවන් මේ විදියක්. මොකද අර සිය දහසක් ෆෑන්ස්ලා අතරේ ඔයාට ආදරය කරන ක්ලෝස්ම ෆෑන්ස්ලා දෙතුන් දෙනෙක් හෝ ඉතුරු වෙන්න පුළුවන් ඔයාගේ ජීවිතේට උදව්වක් කරන සමහර වෙලාවට ඒගොල්ලොත් එක්ක ගමනක් යන්නත් පුළුවන්. අනිත් එක කමියුනිටි එකක් ගැදර් කරගන්න එක සෑහෙන්න වටිනවා නේද මේ ආටිස්ට් කෙනෙකුට. මොකද ඉස්සරහට යන්න එපා නැත්තම් මුකුත් කරන්න බෑනේ මේ. Yes. YouTube ද හොඳ Patreon ද? ටී දෙකම හොඳයි බං. YouTube එක කියන්නේ වෙනම සීන් එකක්. ඔව්. හරිද? ඒක වෙනම කතන්දරයක්. Patreon එක වෙනම කතන්දරයක්. Patreon එකට මම තාම අලුත්. ඔව්. හරිද? මම තාම කරගෙන මම ඇකවුන්ට් එක හදලා නම් පට්ට කාලෙකට කලින් හදලා මම කන්ටෙන්ට්ස් දෙකක් වගේ කන්ටෙන්ට් දෙකක් විතර දාලා තිබ්බේ. ඊට පස්සේ ඒක එහෙම මිස් වෙලා තිබ්බා. හැබැයි මං දැක්ක පොඩි ඔපචුනිටි එකක් තියෙනවා තව ට්‍රැක් එකක් ඩ්‍රොප් කරන්න. මං ඉතින් ඒක ඒ වෙලාවේ එහෙම කරා. ඔව්. ආසයි. ඝනඳුර ට්‍රැක් එක නේද ඔයාගේ ෆස්ට් ට්‍රැක් එක? ඝනඳුර කියන්නේ ඉස්සෙල්ලම මම කරා මචං මේ අපි පොඩි කාලේ සදර්න් සෝල් කියලා පොඩි බෑන්ඩ් එකක් හදාගෙන පොඩි සින්දුවක් කරලා ඔක රුහුණු සේවේ දාලා ෆුල් ආතල් එකක් ගත්තා මම. ඊට පස්සේ මගේ යාළුවෙක් හිටියා අනුර. ඊට පස්සේ තව හිටියා දිගා. අපි සෙට් එක එකතු වෙලා පොඩි මැච් එකක් ගැහුවා. ඒ වුණාට ඉතින් ඒක ඉස්කෝලේ යන කාලේ ගත්තු ආතල් එකක්. ඊට පස්සේ මට ජීවි මගේ මිත්‍රයෙක් ඉන්නවා. ජීවි මාර්ගෙන් මට හම්බ වෙනවා මචං ගෝවා. මෙතන ඒගොල්ලෝ බැටරි බෑන්ඩ් එක ප්‍රැක්ටිස් කරන දවස්වල ගෝවා එහෙම සෙට් වෙලා යන ඉස්සෙල්ලා. මං ඉතින් කිව්වා ඉතින් මට සින්දුවක් තියෙනවා බං ආසයි කරන්න කරමුද කියලා. ඌ ඉතින් මට ඔපචුනිටි එකක් දුන්නා. ඒක තමයි ඝන අඳුර. ට්‍රැක් එක හැබැයි මං ගාව නෑ දැන් කියන්. ඝන අඳුර. ඒක මට ආපු කාලේ මතකයි. අමුතු වෙනසක් ඒ වගේ වචන කවුරුත් ඊට කලින් කියලා තිබ්බේ නෑ. කියලා තිබ්බේ නෑ. ඒකට සපෝට් කරා කියන්නේ බං එකෙම මතක් කරන්න ඕන කෙනෙක් ඉන්නවා ගේම් එකේ මැකා. හේතුව මැකාට මම කියන්නෙත් නැතුව අයියේ මේ පොඩ්ඩක් එන්න සපෝට් එකට කියලා ගෝවත් එක්ක ඇවිල්ලා මාර උදව්වක් දුන්නේ. හරිද? ෆුල් සපෝට් එකක් දුන්නා ඒ ඝන අඳුර ට්‍රැක් එක මට දාලා පුෂ් කරගන්න. ඒක මචං කියන්නම ඕන දෙයක්. ඒක මම මතක තියාගෙන ආපු දෙයක්. ඒක අනිවාර්යෙන් අද කියන්න ඕන කියලා. එතකොට ඇයි රැප් කියන කල්චර් එක තෝරගත්තේ? ඇයි? ඇයි? ඔව්, මෙහෙමයි. කාලයක් තිස්සේ ඉඳන් මචං දැන් මම මියුසික් අහලා තියෙනවනේ. මං පොඩි කාලේ ඉඳන් ගෙදර ඉඳන් එක එක මියුසික් අහලා එක එක දේවල් කරලා තියෙනවා. මම තබ්ලා එහෙම ස්පෙෂල් කරපු එකෙක්. හරිද? එතකොට සමස්ත ලංකාව තබ්ලා ගහලා ඒ ටික තියෙනවා. එතකොට මං හින්දුස්තානි පැත්ත අහලා තියෙනවා. හැබැයි හින්දි රැප් කියන එක, ටැමිල් රැප් කියන එක මම ලොකුවට ෆලෝ කරලා නෑ මචං. හරිද? අහලා තියෙනවා මේක පොපියුලර් වෙලා අර මේ ඉන්දියාවල මාර ෆිල්ම් වගේක් ඇදලා ඒ මාතලයක් ආපු කාලේ මචං මම මේක ඇහුවා. එහෙම නැතුව මට අර ලොකුවට ලැන්ග්වේජ් එක තේරෙන්නේ නෑ. මට කියලා තියෙන ගොඩක් මේක බලපන්, මේක බලපන් මාර ආතල් කියලා. හරිද? අදත් අපි ඒක ගැන කතා වුණා. ඒ වුණාට මචං මට ඒ පැත්තට ගියේ නෑ. හැබැයි වග්මි, 44 ඊට පස්සේ ස්මෝකි වගේ ට්‍රැක්ස්, ඊට පස්සේ මෙහෙම ඉරාජ්ලා රනිදුලා චින්තිලා කරපු එක වෙනම කතන්දරයක්. ඒක වෙනම ලෙවල් එකේ තියෙන වැඩක්. අපි ඒවා විඳපු මිනිස්සු. හරිද? ඒවයින් ඉන්ස්පයර් වෙච්ච උන්. හැබැයි අපි මේකට බහින්න මගේ නම් මූලිකම හේතුව, අංක එකේ තියෙනවා මචං ස්මෝකි වල ඉන්නවා. ඒගොල්ලෝ කරපු වැඩ තියෙනවා ට්‍රැක්ස් ටික 44 ඩ්‍රිල් ටීම්. ඊට පස්සේ මලියා පුලියා මේ ඔක්කොම කතන්දර ටික තියෙනවා මචං මේ මගේ ඉන්ස්පිරේෂන් ඇතුලේ. එතකොට මට දැනගන්න ඕනේ ඇයි මෙච්චර ගැඹුරෙන් රැප් කරන්නේ? ගැඹුරින් කියන්නේ ඔව්, ඒ මෙහෙම? කියන්නේ අර නෝමලි අපිට ඇහෙන වචන වලට වඩා ගොඩක් වෙනස් වචන තියෙනවා. එහෙම නෑ බං. ඒ කියන්නේ ඕක හරි ලේසි ඕක කඩාගත්තොත්. දැන්. මොන මොන වචනද කියපන්කො උඹට ගැඹුරු? ඔක්කොම ගැඹුරු එක වෙලාවට. එක එක නිකන් එක කෑල්ලක් නිකන් කියන්නකෝ. දැන් මේ තාරා වෙනකොට කෑ ගෑ වෙන කෑඳ ඇත්තනි මගේ රෑ පෑත මෑත. මේකේ කොහෙද ගැඹුරු? ගැඹුරු නැතත් ඒක නෝමලි තා රෑ වෙනකොට. තවත් රෑ වෙද්දි. හරිද? කෑ ගෑවෙන. කෑ ගහන. කෑඳ ඇත්තනි. කෑඳ ඇත්තනි මගේ රැප් ඇත්තම ඇත්ත. දෙපැත්ත කැපෙන මේ කැත්ත සුද්ධ කළ බැද්ද, සුද්ධ කළ බැද්ද. බැද්දක් සුද්ධ කරනවා, කැලෑව සුද්ධ කරනවා. දැන් සුද්ධ අස්වැද්ද. ඒ හරි සරලයි. ඒකේ අර වචන ටික මෙහෙම කඩලා මෙහෙම කියාගත්තම මචං අර අර මෙහෙම 6 වසර කෙනෙකුට තේරෙන්නේ නෑ. 3 වසර කෙනෙකුට තේරෙන්නේ නෑ. හැබැයි උඹ මේක 3-4 පාරක් මෙහෙම අහනකොට මචං උඹට ආ මූ මෙහෙම දෙයක් කිව්වා කියලා හැඟීම තියෙනවා මචං. හරිද? ඒකම ඩීප් එකක් එහෙම දෙයක් නෑ. එහෙනම් මේක තේරෙන්නේ. සමහර උන්ට තේරෙන්නේ මචං. අහනවනේ මිනිස්සු අහන්නේ. ඒ අහන්නේ නොතේරෙන කමට නෙමෙයි. මුන්ට තේරෙනවා මුන් මොකක් හරි කතන්දරයක් කියනවා කියලා. ඒ ෆීල් එකට සෙට් වුණා නම් ඔව් හරි. අනිත් හැමෝගෙම සින්දුත් එහෙම දැන් සමහර යාළුවෝ ඉන්නවා මගේ. හරිද? මගේ ආශ්‍රය කරන සමහර යාළුවෝ ඉන්නවා මචං. මුන්ට සමහර වෙන රැප් තේරෙන්නේ නෑ. උඹ හිතන්නකෝ මලිය පොලිය කියලා. ඌට උන් කියන එක තේරෙන්නේ නෑ. හරිද? උන් සමහරලාට මේ මොනවාද බෑඩ් කමෙන්ට්ස් උන්ට දෙන්නේ. තේරෙනවද? හැබැයි ඒ වුණාට මචං ඒකේ තියෙන එක මචං අපිට කියන්න බෑ. ඒක තියෙන එක මට කියන්න බෑ. දැන් ස්මෝකියෝගේ කියන ලෙවල් එකේ මොඩල් එකක් මට කියන්න බෑ. තේරෙනවද මං කියන්නේ? ඒක වෙනම ලෙවල් එකක්. ඒක උගේ සීන් එක. ඒක තේරෙන උන් ඉන්නවා, නැති උන් ඉන්නවා. දැන් මගේ තියෙන වගකීම තමයි හැමෝටම පුළුවන් තරම් තේරෙන්න මේක කියන එක. හරිද? ඒ ඩෙලිවරි ප්‍රශ්නයක් මට තියෙන්න පුළුවන්. හැබැයි මම එහෙම තිබුණා කියලා මේ ලියන එකේ තියෙන අර ව්‍යංගාර්ථය කියලා කියන්නේ. වහෙන් හොරෝ කියනවා කියලා කියන්නේ. මොකද සමහර දේවල් තියෙනවා මචං. උඹට ඒක ඩිරෙක්ට් කියලා ගෙදර යන්න බෑ. මොකද ගෙදර ඉන්නවා කියන මිනිස්සු, අම්මලා තාත්තලා ඉන්නවා, ළමයි ඉන්නවා අපිට. එහෙම කියලා බෑ. හැබැයි උඹේ අදහස ප්‍රකාශනය කරන්න එපා මචං. හරිද? මොකක් හරි කරලා ප්‍රකාශනය කරන්න ඕන. දැන් ඕක කොහොමද මචං කියන්නේ? දැන් ඕක ලංකාවේ දැන් සින්දු තියෙනවා. ඔයා හිතන්නකෝ, කාගේද සින්දු ඔය නිකන් ගුලියක් කාලා ලිව්වා වගේ හිතන සින්දු තියෙනවා මචං මේ ප්‍රබුද්ධ ගායිකාව ගායනා කරන. හරිද? ඒ කියන්නේ මේ ට්‍රිප් එකක් සමහර උන්ට උඹ දැන් කාට හරි හිතෙන්න පුළුවන් මේක මේ ට්‍රිප් එකක් කියලා. හරිද? ඒ කියන්නේ මේ ඉමැජිනේෂන් ලියපුවා තියෙනවා මචං එයාගේ. හරිද? මට නමක් කියන්න බෑ මචං. එහෙම නම කිව්වන් පස්සේ ඊට පස්සේ මට අරගෙන යන්නේ. හරිද? මං කියන්නේ සාමාන්‍යයෙන් එහෙම තියෙනවා ඉමැජිනේෂන් විදිහට ලියපුවා තියෙනවා. එතකොට මම හිතන්නේ ඉතින් මේක ෆුල් ආතල් අර එක එක කලර්ෆුල් දැන් ඔබ හිතපන්කො මල් වත්තක් තියෙන මේ මල් වත්තේ තියෙන්නේ කහ පාට මල් විතරයි. මෙලෝ රහක් නෑනේ මචං. හරිද? හැමෝම කහ පාටට කැමති නෑනේ. ඔයා හිතන්න මල් වත්තක් තියෙනවා මේකේ ඩිෆරන්ට් ෂේප්ස් තියෙනවා, පාට තියෙනවා, මල් තියෙනවා, මාර ලස්සනයි. මේවා මචං ඇත්තටම වග්මි අර ක්‍රියේටිව් පීපල්ස් ලගේ මචං අයිඩියාස්. හරිද? මේවා ජනසතු වෙන්න ඕන දේවල්. හරිද? එහෙම නැත්තම් මෙලෝ රහක් නෑනේ. ඇත්ත. ඔව් කියන්න පවසන්න සොඳුර. කොහොමද කියන්නේ ඔයා කරන ටෙක්නික් එකක් තියෙනවා මොකක් හරි ලියද්දී නැත්තම් නෝමලි ඔළුවට එන විදිය වගේ? වග්මි ඒක බං අර සීන් එකෙන් සීන් එකට වෙනස් වෙනවා. හරිද? ඒ කියන්නේ දැන් ඔයා හිතන්නකෝ මම මුල ඉඳන්ම ට්‍රැක් එකක් හදාගෙන යනවා නම් හරිද? මුල ඉඳන් අර ග්‍රවුන්ඩ් එකේ ඉඳන් හදාගෙන යනවා නම් මචං සමහර විට බීට් එකේ චුට්ටක් හදනවා, ඒකට හරියන ලියනවා, ඊට පස්සේ ඒකට සෙට් වෙන්න ගලපගෙන යනවා, එහෙම යනවා. හරිද? සමහර වෙලාවට බීට් එකක් සම්පූර්ණයෙන්ම තියෙනවා, ප්‍රොඩක්ෂන් එක මං ගාව මියුසික් ටික තියෙනවා, ලිරික්ස් විතර ඇඩ් කරන්න තියෙන්නේ. හරිද? ඒක වෙනම ප්‍රොසෙස් එකක්. ඒකට ලියන්න ඕන විදිය වෙනස්, හිතන්න ඕන විදිය වෙනස්, මේ විදි වෙනස්. හරිද? ඊට පස්සේ ඔයා අර ඇතුළට යන්න ඕන විදිය වෙනස් ක්‍රියේටර් කෙනෙක් විදියට. හරිද? හැබැයි මචං දැන් ඕකේ මචං දැන් කරන්න ඕන කියලා පිළිවෙලක් නෑ. අපිට කැමති විදිහකට මේක කරන්න පුළුවන්. සමහර දවස් තියෙනවා මචං භාගයක් විතර දාගෙන වාඩි වෙලා, හරිද? ලස්සනට ගලප ගලප කියවන ඒවා. හරිද? ඒවත් මචං අර ක්වොලිටි දේවල් එන්න පුළුවන්. මෙහෙමයි. ඔයාගේ ඉමැජිනේෂන් එකට ඔයාට යන්න පුළුවන් නම් එක තැනකට, ඒ තැනට ගිහිල්ලා ඔයාට පුළුවන් නම් ප්‍රකාශනයක් කරන්න, තව කාට හරි තේරෙන්න, ඌට මොනවා හරි වෙන්න, ඌට සින්ක් වෙන්න මචං ඒක අර ලස්සන අර ප්‍රොඩක්ට් එකක් ජනසතු කරා වගේ වැඩක්. ඉතින් හරි අමාරුයි කරගන්න පුළුවන් නම් සුපිරි. මම මෙහෙම ඇහුවොත්, වැඩියෙන්ම ආස රැප් කරන්නද, ප්‍රොඩියුස් කරන්නද, වීඩියෝග්‍රැෆි? කොල්ලොත් එක්ක කතා කර කර පාඩුවේ බුල කෙලගෙන ඉන්න තමයි ඇත්තටම කැමති. ඒකට තමයි වැඩිපුරම කාලේ මං ගත කරලා තියෙන්නේ. හරිද? ඒකෙදි මම හැමතැනම වීඩියෝ කර කර දාන්නේ නෑ. බේසිකලි වගේ එහෙමයි. හැබැයි මචං මම ආසම දේ ඒක, මං ආස පාඩුවේ මගේ ෆැමිලි එකත් එක්ක කාලේ මාර ආතල් එකේ චිල් එකේ ඉන්න. කරදර දාගන්නේ නැතුව. හරිද? මොකද මං කැමති නෑ ඒකට තරඟ කරන්න. අකමැතිකමකුත් තියෙනවා. හරිද? ඒ එක්කම මචං මං ආසයි අර ඩිස්ට්‍රැක්ෂන්ස් වලින් අයින් වෙලා මචං එක පාටි එකට මේ ලඝු වෙන්නේ නැතුව අපි අර නිදහසේ අපේ ආතල් එක අරගෙන ක්‍රියේෂන් කරන්න. ප්‍රොඩක්ෂන් පැත්තට තමයි මචං ගොඩක්ම ආස. හරිද? හැබැයි මම රැපර් කෙනෙක් විදියට එළියට ඇවිල්ලා තියෙන නිසා, මම රැපර් කෙනෙක් විදියට ලංකාව දන්න නිසා මම ඒක මේන්ටේන් කරගෙන මේක ඉස්සරහට අරන් යන්නත් මම මාර ආසයි. මොකද ඒක මචං හැමෝටම කරගන්න බැරි දෙයක්. හරිද? දැන් මාස්ටර් ඩී වෙලා මම දහම්. හරිද? මගේ නම දහම්, ගුණ දහම්. හැබැයි මම මාස්ටර් ඩී වෙලා මචං දැන් මේ ඉන්න තැන මම මාර සතුටුයි. හරිද? සමාජයේ කියන පළවෙනි කොන්සර්ට් එකේ මචං මම ඇටෙත් නෑ. උඹලා තේරෙනවද? දැන් ඇටේ හරි ඉන්නවනේ මචං. ඒක මාර ලොකු දෙයක්. ඒක මාර ලොකු දෙයක් මචං. මේ කියන්නේ මේ මම ෆෑන් කෙනෙක් මචං මේ කොන්සර්ට් එක. ඉතින් ඒ වගේ තැනක ඉඳන් මේ වගේ තැනකට හිප් හොප් වලින් එන්න පුළුවන් වීම ගැන, රැප් වලින් එන්න පුළුවන් වීම ගැන මාර සන්තෝෂයි. මං හිතනවා උඹටත් එහෙම ඇති කියලා බං. අපි මේ අවුරුදු 6කට පස්සේ. 6කට පස්සේ තමයි මේ ඉන්ටර්විව් එකක් කරන්නේ නේ. යන්නේ නෑ කියලා හිතාගෙන හිටියේ. මේ අර සමාජය කියන කන්සෙප්ට් එක සහ මේ සියලු දේවල් එක්ක මචං ඒක නොආ ඉන්න බෑ. දැන් මාස්ටර් ඩී ඔයා මේ පාර තමයි ෆස්ට් සමාජය පර්ෆෝම් කරන්නේ. ඉතින් අර කොහොමද ඒ ලැබෙන දැනෙන හැඟීම? ඒ වෙවුලලා එන්නේ මල්ලි. ඒ කියන්නේ මේ සීන් එක කියන්නේ මේ මං ෆෑන් කෙනෙක් නේ මචං. මම සමාජයේ හිප් හොප් මේ හැම දේම මුන් හදපු මේ සිස්ටම් එකේ මං ෆෑන් කෙනෙක්. හරිද? එතකොට මචං ඒකේ මම ගහපු ගේමක් තියෙනවා. ඒක තිබිච්ච දේ. සමාජය කියන එකේ පර්ෆෝම් කරන්න දෙවනි හෝ තුන්වෙනි සමාජයේ මං බලාපොරොත්තු වෙන් හිටියා පර්ෆෝම් කරන්න. හරිද? මට හැබැයි චාන්ස් එකක් ආවුනේ නෑ. සහ මගේ තියෙන තමයි සින්දු දෙකක් හරි තුනක් හරි. හරිද? මේ වෙද්දි මචං මගේ කැටලොග් එකක් තියෙනවා. මම වැඩ ගොඩක් කරලා තියෙනවා සහ කරන්න බලාගෙන ඉන්නවා. ඉතින් මං මාර ආසයි මචං මං දන්න කියන දේවල් ටික ස්ටේජ් එකක් උඩ හිප් හොප් ඔඩියන්ස් එකකට මචං පර්ෆෝම් කරලා ෆුල් ආතල් එකක් අරගෙන ආතල් එකක් දීලා දන්නවද? ලංකාවේ වෙන දැවැන්ත වැඩක පොඩි කෑල්ලක් වෙන්න මම මාර ආසයි මචං. Yes. අපි හුඟ දෙනෙක් ට්‍රැක් එක හැදුනේ කොහොමද කියලා පොඩ්ඩක් කතා කරමු. හුඟ දෙනෙක් ට්‍රැක් එක හැදෙන්න ඇත්තම කතාව මචං, ඒ වෙලාවේ ලංකාවේ එහා පැත්තේ හිටපු ලංකාවේ නැතුව පිටරට හිටපු යාළුවෙක් ට්‍රැක් එකක් කරන්න ඕන කියලා ලංකාවේ හිටපු හොඳ හිප් හොප් ඩයල් එකක්. හරිද? ට්‍රැප් ඩයල් එකක් සින්දුවක් කරන්න ඕන කියලා මට මේ ආසයි මචං බත් එක වැඩක් කරන්න කියලා කිව්වා. ඒ කියනකොට පොර රට. හරිද? මම ලංකාවේ. ඇත්තටම මං හිතන්නේ කොරෝනාද මන්ද බං? මං හරි ලොකු භීෂණයක් යන කාලෙක. එක්කෝ මං ෆැමිලි එකත් එක්ක මොකක් හරි වැඩ වගේ ඉන්න කාලෙක මාර එහෙම. එතකොට මම ලියපු එක තමයි ඉතින් උඹ එලා ගනි රට පැදුරු කියන එක තමයි මචං ඔළුවට ආව පළවෙනි වර්ස්. ඇත්ත කතාව. මං මේ කියන්නේ ඩීප් දැන් අවුරුදු ගාණක් නේ මචං. ඒ කියන්නේ අර ඩිස් එකක් යන්න ඕන කතාවක් නේ. ඉතින් උඹ එලා ගනි රට පැදුරු කියලා මේ ලියපු එක තමයි මම ඒකේ පටන් ගන්න මේ වුණේ. ඒක වටේ තමයි මචං මේ ඔක්කොම කියුනේ. ලංකාවේ ඉඳන් ගිහිල්ලා අර්න් කරලා මෙහෙට ගේන උන්. හරිද? මේ මොනවද මේ හසල් එක, මිනිස්සු කරන හසල් එක, ගෑනු රට යවලා සල්ලි ගේන එක, මේ ඔක්කොමත් එක්ක අර එක එක විතර මට චේන් ඉතින්. හරිද? එක එක හිත හිත ඉන්නකොට මචං ලියපු එකක් තමයි ඒක. ඒකත් එක්ක මං පොඩ්ඩක් අර බුද්දිසම් කියන කන්සෙප්ට් එක තිසන්ට පින් සිද්ධ වෙන්න මචං කනෙක්ට් කරලා ලස්සනට ආවා. ඒක තමයි ඉතින් ඒක. ගොඩක් ඒක Patreon එකට ආවොත් මචං බලා ගන්න පුළුවන් මම මේක ඇනලයිස් කරලා ලස්සනට කියනවා. ඔව්. මේකේ පොඩි කෑල්ලක් තියෙනවා. චීස්. මේ ගොඩක් ට්‍රැක් මං දැකලා තියෙනවා ඇනිමේෂන් වීඩියෝස් විදියට තියෙන්නේ. ඒකට හේතුවක් තියෙනවද නැත්නම්? ප්‍රධානම හේතුව තමයි වීඩියෝ කරන්න තියෙන කම්මැලිකම. හරිද? ඊළඟ කතාව තමයි සමහර ඇනිමේෂන් දැන්, හුඟ දෙනෙක් එකේ කතා කරපු ඇනිමේෂන් එකේ කතා කරපු ස්ටෝරි එක අපි කොහොමද අර භෞතික විදියට ෂූට් එකක් කරලා ඕක ගන්න කියපන්කො. ඒක ගන්න බෑ. එතකොට ඊට පස්සේ අසනි එකේ කන්සෙප්ට් එක, ඒක 2D හරි 3D හරි මොඩල් එකක් තියෙන. ඒ වුණාට මචං ඒක හරි සිම්පල්. සිම්පල් වුණාට මචං ඒ මොඩල් එක ගන්න බෑ. හරිද? දැන් මං ඒක try කරා මචං, මේ එකේ මොකද්ද මේ සමහරක් ගුදි එකේ, සමහරක් ගුදි එකේ මම try කරා. ඒක අර ෂූට් කරලා කරන්න ගියාම තියෙන ප්‍රශ්න ගොඩ මචං ඇනිමේෂන් එකේ නෑ. කන්සෙප්ට් එකත් යනවා, එළියටත් යනවා. සහ ඇනිමේෂන් එකක් කරලා දාන එක මචං 5 මිලියන් යනවා. හරිද? ඒ මුකුත් නැතුව මචං නිකන් ඔඩියෝ එකක් විතරක් දාන එකත් 6 මිලියන් විතර යනවා. එතකොට ඒක අර වෙනසක් නෑ. හරිද? අර ග්‍රැබ් කරන එක තමයි මචං මේ වෙන්නේ. සිංහල රැප් ඉස්සර තිබ්බ විදියයි දැන් තියෙන විදිය ගැන ඔයා මොකද්ද හිතන්නේ? හොඳ ප්‍රශ්නයක් මචං. හරිද? මේකයි කේස් එක. සිංහල රැප් ඉස්සල්ලා තියෙද්දි මේකේ ගොඩක් හිස්තැන් තිබුණා. හරිද? හිස්තැන් තිබුණා කියන්නේ දැන් ඇත්තටම වගේ උඹ කතා කරන දෙයක් තියෙන්නේ. හිප් හොප් කියන්නේ රැප් කරන එකම නෙවෙයි. හරිද? උඹ සෙට්ද මං කියන්නේ? උඹ කියන මේකේ මාර ලොකු අර ලොකු කනෙක්ෂන්ස් ගොඩක් එක්ක එන මැනේජ්මන්ට් පාර්ට් එකක් තියෙනවා, ප්‍රොමෝෂන් පාර්ට් එකක් තියෙනවා, මේවා තියෙනවා, මේවා තියෙනවා. ගොඩක් ලොකු වැඩක්. හරිද? එතකොට මේක ඉස්සෙල්ලම අල්ලගන්නේ අපි රැපින් කියන එක. ඉස්සෙල්ලම අපිට ඕනේ රැපර්ස්ලා වෙන්න. හරිද? කාටවත් ඕන වෙන්නේ නෑ, කාටවත් මැනේජර් කෙනෙක් වෙන්න. හරිද? කාටවත් ඕන වුන්නේ නෑ මචං මේ හරි මං මොනවාද DOP කෙනෙක් වෙනවා කියලා. හැබැයි උඹ ඒ ගේම් එකේ හිටියනේ මචං එදා ඉඳන්. අන්න එහෙම ඒක නිසා තමයි උඹ වගේ ගොඩක් උන් බිහි වෙන්නේ. හරිද? උඹ ඒක හිටපු නිසා තමයි ඉන්ස්පයර් වෙලා ගොඩක් උන් බිහි වෙන්නේ. රැපර්ස්ලා බිහි වෙන්නේ රැපර්ස්ලා ගොඩක් ආස නිසා, රැපර්ස්ලාට ගොඩක් ආස නිසා බිහි වෙනවා. දැන් උඹ හිතපන්කෝ මේ කවුද මචං අර මේ ලිරිකල් ලෙමනේඩ්? හරිද? මේක කියන්න පුළුවන් දන්නේ නෑ මචං. ලිරිකල් ලෙමනේඩ් මචං උන් වෙනම බ්‍රෑන්ඩ් එකක් හැදුවේ මචං අර හිප් හොප් කියන කල්චර් එකත් එක්ක. ඒ කල්චර් එක බිල්ඩ් වෙන්න කාලයක් යනවා. හරිද? මේ කාලේ මචං මාර වැදගත්. මේ කාලයට තව පුෂ් එකක් දෙන්න ඕන. පුෂ් එකක් දෙන්න පුළුවන් වෙන්නේ මචං මේ වගේ අර ලොකු ප්‍රොඩක්ෂන් වලින්, ලොකු අර වැලියු ඇඩිෂන් වලින් තමයි මචං මේක කරන්න පුළුවන්. අනිත් එක එදා තිබ්බ තැන එක්ක බලද්දි මචං අද තියෙන තැන ගැන සෑහෙන්න සතුටුයි. තව තවත් දුර මෙහෙම තවත් පුෂ් කරන්න පුළුවන් තැන් තියෙනවනේ මචං. මේ හැම දෙයකටම යන්න ගට් එක එන්න කියලා තමයි මචං ඉතින් ප්‍රාර්ථනය. ප්‍රාර්ථනය. Yes sir. ගොඩක් කමර්ෂල් රැප් කරන්න ආසද නැත්නම් නෝමල් මේ කරන විදියටම කරන් ඉන්නද ආස? ඔය මොන දේ වෙනෙත් මචං ආටිස්ට් කෙනෙක් බිහි වෙන ස්ටුඩියෝ එක ඇතුලේනේ. හරිද? ඒ කියන්නේ අපි මොන දේ කරත් අන්තිමට මචං ඔයා ඔය ලයිව් ස්ටේජ් එක ගාන සින්දුව හැදෙන්නේ ස්ටුඩියෝ එක ඇතුලේ තමයි. හරිද? එතකොට මචං එතෙන්දි බිහි වෙන ප්‍රොඩක්ෂන් එක කමර්ෂල් වුණා නම්, හරිද? එතෙන්දි බිහි වෙන ප්‍රොඩක්ෂන් එක කමර්ෂල් වුණා නම් ඒක කමර්ෂල්. ඒක මචං අපිට කියන්න බෑ සින්දුවක් ඉවර වෙනකම් මේක කමර්ෂල්ද නැද්ද මොකද්ද මේ කියලා. හරිද? අපි ඒක කැටගරයිස් කරලා දාගන්නවා. හරිද? හැබැයි ඒක මම කියන්නේ අර අපි හිතලා කරන්න ඕන දෙයක් නෙවෙයි කියලා. ඔහේ වෙන්න දෙන්න. ඒක ඒක ඔඩියන්ස් එක තීරණය කරා මේ කොහෙටද යන්නේ කියලා. හරිද? හැබැයි අර ප්‍රයිවට් ගැදරින් කියන එකට මචං මං කියන්නේ දැන් මෙහෙම මේන් ස්ටේජ් පාටිස් එක්ක තව ලොකු ලොකු පොඩි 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 ඒවා මචං පොකුරු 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 ගොඩක් හැදෙන්න ඕන. ඒක හැදුනයින් පස්සේ තමයි මචං මේ අර මොනවාද සස්ටේනබල් විදියට මෙහෙම මේ රොටේෂන් එකක් යන්න පුළුවන් වෙන්නේ. එහෙම නැත්තම් අර ලොකු පීක් එකයි ඩවුන්ෆෝල් එකයි, ලොකු පීක් එකයි ඩවුන්ෆෝල් එකයි. අපිට මාස්ටර් ඩී ගේ කොන්සර්ට් සීරීස් එකක් බලා ගන්න පුළුවන්. ආසාවෙන් ඉන්නවා මචං. හරිද? ඒකට දැන් මාත් එක්ක තව යාළුවෝ දෙතුන් දෙනෙක් එකතු වෙලා වැඩ කරගෙන යනවා. මේ අවුරුද්දේ බැරි වුණත් ලබන අවුරුද්දේ වෙද්දි පොකට් කොන්සර්ට්ස් ටිකක් ගහන්න මට දැවැන්ත වැඩක් කියන්නේ මෙහෙම සාමාන්‍ය පන්සීයක් හයසීයක් දාහක වගේ ක්‍රවුඩ් තියලා පොකට් කොන්සර්ට් ටිකක් ගහන්න මට මාර ආසාවක් තියෙනවා. යුනික් ක්‍රවුඩ් එකක්, මේ කියන එක තේරෙන මිනිස්සු ටිකක්. හරිද? ඒ කියන්නේ මට හැම එකටම නටන්න ඕනේ නෑ. මම මේ ඇත්ත කියන්නේ. හරිද මචං? මට ඒක හැම එකටම නටන්න ඕනේ නෑ. මේ කියපු ප්‍රකාශය මචං මට බලන්න ඕනේ මචං ඇත්තටම කී දෙනෙක්ට තේරිලා මේක බලනවද, කී දෙනෙක් මේක එන්ජොයි කරනවද, කී දෙනෙක් මේකෙන් මෙහෙම ලොකු වෙලා තියෙනවද මේකත් එක්ක. දැන් අපි ලොකු වෙනවා වගේම මේ ක්‍රියේෂන් බලන මිනිස්සු ලොකු වෙනවනේ මචං. හරිද? ඒ ලොකු වෙන උන් මචං එක එක තැන් වලට යනවා. තේරෙනවද? ඒගොල්ලන්ගේ ලයිෆ් එකෙත් මාර මේ ටර්නින් පොයින්ට්ස් තියෙනවා. ඒවට සමහර වෙලාවට මේ සින්දු දායක වෙන්න පුළුවන්. සමහර වෙලාවට මේක වදයක් වෙන්න පුළුවන්. හරිද? මං අර ඉතින් අන්න වගේ පොකට් කොන්සර්ට් ටිකක් ගහලා අර ජෙනුයින් මචං ආතල් එකක් ගන්න, ෆුල් ආතල් එකක් ගන්න බලාගෙන ඉන්නවා. එතකන් මාර්තු 21 එතකන් අපි මාර්තු 21 සමාජේ හම්බෙන්න පුළුවන්. හම්බෙන්න පුළුවන් දෙයියෝ.